හයි වේවා හයි ඔෆිසර්ලා ලේස්තලා ඉන්නේ මේ පේනවනේ එහෙම ෂර්ට් යට කරලා කලිසම් දාලා මෙන්න මේ වගේ අර ගොන් සබත්තු දාලා මේ වගේ අඳින්නේ මම ඔෆිස් යන්න නෑ ඔයාගේ අවුලක් නැති මං කියන්නේ මං අර මේ වගේ ඔෆිස් සබත්තු දාන්න කැමති නෑ මම හරි අගමැති වගේ සබත්තු දාන්න ඔෆිස් යන්නත් තිබ්බනම් හොඳයි සෙරෙප්පු දෙකක් දාගෙන ෂෝට් එකක් ගහගෙන මම ටී-ෂර්ට් එකක් දාගෙන ඔෆිස් යන්න තිබ්බනම් නිදහසේ වැඩ කරන්න පුළුවන් ඔව් මං වගේ නෑ ඇත්තටම මේ මෙහෙම හිර කරගෙන බෙල් දාන් තද කරගෙන ෂර්ට් යට කරා හරිනම් අද්දිකට දා යන්න මම මෙහෙම මෙහෙම නවාගෙන ගියාට ඒක තහනම් මෙහෙම යන්න එහෙම ගියාම වැඩ කරන්න බෑ අයිඩියාස් එන්නේ නෑ කොහොම හරි කියන්න ගියේ අද නම් මගේ සාමාන්‍ය ඔෆිස් දවසක් හැබැයි යෂිත් ඔෆිස් යන තමයි ලෑස්තිලා ඉන්නේ යෂීගේ නම් අද සාමාන්‍ය ඔෆිස් දවසක් නෙවෙයි කියන්නේ විශේෂ ඔෆිස් දවසක් ඉතින් ඒ ගැන මම මුකුත් කියන්න යන්නේ නෑ ඒ ගැන මම කියන්න බාර දෙනවා යෂීටම ඉතින් මෙතන ඉඳන් ब्लॉग के का यशी करेंगे ना अभी मम बार देना हूँ ब्लॉग के का संपूर्ण नहीं मैं यशी इटे समारे इटे ब्लॉग के का अवसान करना मोहत दी और यार इटे माँ वो दक्षिण ना हम भी पोट डक की तरह समार बीटे को हम भी दान ने इधर मित्री दांग ऊपर टे बार है ब्लॉग के करेंगे ना अन्ने होता टे कराएंगे अन्ने ने वो या किया अन्ने वो या खतम दरे किया ला विस्तरे किया ला हागे टे ब्लॉग के करेंगे ना अन्ने एना मित्री दांग ब्लॉग के को या आगे एना यशी एक करेंगे इसी टीन्ने कुची एक करेंगे इसी टीन्ने रहेंगे इसी टला අද යෂීගේ ඔෆිස් දවස විශේෂ දවසක් වෙන්නේ ඇයි කියලා දැනගන්න. ඔයාලට බාරයි කුචීව කුචීට බාරයි ඔයාලව හොඳට කරගෙන යන්න. එහෙම ඉතින් හරියට හොඳට කරගෙන යන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ කොහොමද? මන් නැතුව. නේ? එහෙම නැහැ. මන් නැතුව හොඳට කරගෙන යන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ නේ ඔයාලට. අනේ සීයේ අමල් බිසෝ. අනේ කතන්දරේ කියන්නකෝ. හරි එන ගුඩ් ලක්. අද කොහොම හරි මම ඔෆිස් යන අන්තිම දවස. ඇත්තටම මේ ඒක තාම එහෙම ෆීල් වෙන්නේ නැහැ. මොකද මේ ටිකේම අපි කට්ටියම රොස්ටර් බේසිස් වැඩ කරේ. ඒ කියන්නේ ෂිෆ්ට් එකට දවසක් අර දවස සමරලාවට එහෙම එහෙම. ඒ හින්දා අර තවම දදත් යන හින්දා තව මේක එච්චර එහෙම අද අන්තිම දවස නේද කියන එක දැනෙන්නේ නැහැ. බලමු ඉතින් කොහොමද වෙන්නේ කියලා. දැන් අවුරුදු 8ක් මේ ප්ලේස් එකේ මම වර්ක් කරා. ඒ හින්දා ඒක කියා ගන්න බෑ. අපි බලමු අද දවස. අද සාමාන්‍ය දවසක් හැබැයි මට විශේෂයි. මොකද මං මේ තැනට යන අන්තිම දවසේ. පොඩි අයට වගේ හෙල්මට් දාලා දීලා යවන්න ඕෆිස් තියෙනනේ. දැක්කම හෙල්මට් දාලා මාස්ක් දාලා දීලා බයික් එකෙන් ගිහිලා වාඩි කරවල එකගෙන යන්න ඕනේ මම දුක වෙලානේ ඉන්නේ දුක වෙලානේ යා සතුට වෙලා හිටියත් ඇත්තට තමයි දැන් නුගේ කොට හන්දියට ඇවිල්ලා බස් එකේ නැගින අන්තිම දවසත් අද දැන් ඉතින් මතක් වෙනවා මේ පරක් වෙලා නැගිට්ටාම එහෙම නැත්නම් මේ උයා ගන්න එහෙම පරක් වුණාම අන්තිම මොහොතේ ටක් ගාලා ඇවිල්ලා පරක් වෙන්න කලින් ඔෆිස් යන්න එහෙම මේ දුවගෙන දුවගෙන යනවා මේ ඒත් එක්කම ඉතින් පරක් වෙලත් යනවා ගිහිල්ලා බැනුම් අහන අවස්ථා වැඩි ඊට වඩා මේ කොහොම හරි තියාද අන්තිම දවසේ ඔෆිස් ටී-ෂර්ට් එකක් තනයි යන්න කියලා හිතුවා කොච්චර අන්තිම දවස කියලා වචනෙට කිව්වා තා මේක එහෙම ලොකුවට ෆීල් වෙන්නේ නැහැ බුරු කියන්න ඕනේ නැහනේ අදත් යන හින්දා මම හිතන්නේ ඒක තමයි හොඳටම දැනෙන්නේ විහාර මහාදේවි පාක් එකට මෙච්චර ඔෆිස් එකේ ඉස්සරහා තිබිලා දෙතුන් පාරේ හරියට ගිහින් තියෙන්නේ සෙට් එක ඔෆිස් එකේ සෙට් එකත් එක්ක සෙට් වෙලා කොහොම හරි ඉතින් ඔන්න මේ පාරෙන් කියන උදේට හැමදාම යන පාර මේ පාරෙන් කොන්න අද අන්තිම දවසට යනවා සමහර විට මට මේ තව එක පාරක් වගේ යන්න වෙයි මොකද මේ ලෙටර් එක එහෙම ගන්න බෑ ඒකට යන්න වෙයි සමහර විට අදම හම්බෙයි ගන්නෑ කොහොම වෙයිද කියලා ලිපුන් කිරිබත් ගරවද කිරිබත් නම් නෑ පොඩක් අමාරු මේ අවස්ථාවේ කිරි ගන්න කිරි හොයාගන්න බෑ බලන්න පුණං කාලේ වරේ ඔල්රෙඩි මෙලිදිනා ඇතර මොනවද දන්නේ මේ තියෙන්නේ ඇතර මෙහෙමයි වෙනදාට අපි මෙහෙම එකට ගන්න බ්‍රෙක්ෆාස්ට් ලන්ච් කොරෝනා අපිව වෙන් කරා මෙයානම් කොහොමද මට ගෑස්ට්‍රයිටිස් එන හිඳ 12 වෙද්දි දවල්ට කනවා බඩගින් ෂා මේ බ්‍රෙක්ෆාස්ට් එක ඕ රෝස්ටි චිකන් නේ සැම්බෝ චිකන් කැල්ලක් තියනවා කියන්නේ මේ පොලිසියට කෝල් කරන්න යනවා ඉනි බොහොම වෙන විගත්ත මේ අලුතේට මොන දුකයි තිබුණා කරන්නේ දුක නම් ඔය දුක මොනද අඩුම ගන්න පොඩ දුක් වෙන හැටි නම් මම නෑනේ කියලා ලැජ්ජයි අකෝ hina වෙවි ඉන්නවා දැක්කද දකිද්දී අනිත් මිනිස්සු
සතුටින් ඉන්නවා වගේ ඕගොල්ලෝ මන් නැතුව බලන්න ඉතින් ඇත්තටම හරිම රහයි මුකුන්ගේ අම්මා හදන ලුණු මිරිස තමයි පට්ට දැන් ඉතින් අලුත් අවුරුද්දටයි ජනවාරි පළවෙනිදටයි මගේ ලුණු මිරිස මතක් කරන් ඉතින් කඩේ ලුණු මිරිස් කනවා නැත්නම් මම මේ පැත්තට පොඩි විසිට් එකක් දාන්න විසිට් එකක් දාන්න එදාට පහන පත්තු කරන්න එන්නද සුවර ඉන්නේ නැති එක මගේ විපත් කරන්න තියෙන දිට්ටගේ වැයන්න ඔක්කොම අපිට පස්සේ ඔව් ඔක්කොම අපිට පස්සේ ඇවිල්ලා වඩා පහන පත්තු කරලා ఇస్తారీ రోల్ ఇప్పుడు హీనా వెళ్ళిపోయి వీడియో కట్ట ఇదొకటి హరి నేనే ముఖంది మట మట తెనక్ నే వగే ఇది కూడా ఇక మేన అభియానవ డిమో బట్టడ కేమ ఇక గన్న అవసన్ సమోస కేమ వల ముఖద్ద బమ్మే అవసన్ సమోస కేమ నేమే మే నేమే ప్లేస్ ఎకెన్ గన్న అయ్యో సమోస నెద్ద బట్ నేట అడే దేకమై దీన్నది కొగద మే అబి దేన్నట దీల దీనవన సమోస దేగ దెన్నకొ මම අද අන්තිම දවස් ඔෆිස් එකේ ඉඳ බට්ටක් ගන්න. අයියෝ ඇයි මේ දුක් කර දවස. ඔව් දුක් කර දවසේ ඒ වරට අවසාන සමෝස එකක් කන්න ඕනේ කියලා ආවා. මේක අපි කන්න පටන් ගත්තේ රුපියල් 30 කාලේ. දැන් 45යි. නිකුත් නවර මෙන්ඩෝස් මෙදෙනවා. Thank you නිකුත්. කොහෙද දෙන්නේ? පාට මොන පාටද? මොන පාටද රහ? yellow banana. ග්‍රීන් ග්‍රීන් එකක් දෙන්න ග්‍රීන් නැද්ද නෝ අතරම මේක මීට කලින් කාලා නැහැ ඉස්සරහට ඉතින් මේව මට නැහැනේ දුකයි එපොන් තැඹිලි එකක් ගේන්න අය එකක් දෙන්න ඉතින් මම අද විතර එන්නේ දෙන්නේ හින්දා බලන්න ඒ තැඹිලි එක මට දෙන්න හලෝ අන්තිම දවසේ මේ කට්ටියත් එක්ක මේකට ලන්ච් ගන්න හිතුවා ඇහිඳ ලන්ච් ඕඩර් කරා. දැන් ලන්ච් එක ඇවිල්ලා තියෙන්නේ. සෑම ඕඩර් කරා 250 රුපියල් බිරියානි කියන ප්ලේස් එකෙන් ගල්ලවත්තේ ස්ටේෂන් රෝඩ් එක අමුවැටික දාලා තියෙනවා. මේකේ මේ රයිස් ඇන් කරි තියෙනවා ඊට පස්සේ බිරියානි තියෙනවා. බිරියානි ඇත්තටම රුපියල් 250යි නම් මෙතන තියෙනවා. ඇඩ්වාන්ස් විදිහට තව එක එකව එකතු කරගන්න පුළුවන්. සෝ පොണ്ട് මේ කලන්ති දාගෙන එනවා 12ට. දොලහට කලින් දොලහ මාට කලින් කෑව නැත්තම් හිඳා thank you very much thank you මලි මොන ගන්නකෝ මාස්කෙට වෙන්නේ නැනේ කොහොමද thank you හරි ආගා thank you මට ඊ කියන්න බැරි වුණා අංකල් ගෙනවද මන්ද කෑම එක කවන්නේ බලන්න ඉතින් අයිසක thank you so much thank you දැන් ඉන්න මම මගේ එකත් අරගෙන එන්නම් ගන්න යන් security අංකල්ට හායි එන කාලෙකින් එකට කනවා කට්ටිය last day last supper මම මාවරම නෑ ඔයාගේ මූණ කහලා තියෙන හැම කියද්දි එක ඇහෙනෝ බිව් මේකට මේ මිනිස්සුනෝ ඒ කාවදේ පෙන්වන්න එපා කියන්නේ කියලා ඔකේ මම ඩටි ඉවරේ නෑ නෑ last day lunch නෑ මොකද ඉතින් කරන්න කියන්නේ? එක්ස්ට්‍රා රයිස් ඉල්ල ගන්න ඉතින් මෙතන එක්ස්ට්‍රා රයිස් ඉල්ල ගන්න පුළුවා. මන් දන්නේ නැහැ නේ ඔච්චර ලොක් බඩක් තියනවා කියන. රෝස්ටඩ් චිකන්. අලු බෙකන්. එක් ක්‍රිස්. අනියන් සැලඩ්. මෙහෙම තිබ්බ බත් එකකට වෙලා තියෙන ඉරණම තමයි මේ තියෙන්නේ. ඉවරුණා ඩග්ගා. ඩග්ගාල කියන්නේ
ඉතින් කවගෙන කවගෙන යන්න තිබුණා. එක්සෝ බඩ කිලි. එක්සෝ රසන. එක්ස්ට්‍රා මොනා? එක්ස්ට්‍රා ග්‍රේවි. රසන් ලුකු. කොරෝනා තමයි අපිව වෙන් කරේනේ. වෙනදට එකට කොහොමද නැ සුපුන් එක නම් එකට ගන්න බෑ. සුපුන් 12 මාට කලින් නේද ගන්න ඕනේ? හ්ම්. නැත්නම් මොකද වෙන්නේ සුපුන්? රකුණු දිවෙන්නේ නැතලා. රකුණු ගන්න. මොන කවුරු හිටියත් ජනාධිපතියව තඩන්නේ 12 මාට නැගිට කලින් නැගිටලා යනවා. කන්න. අන්න එහෙමයි. මේ ප්ලේස් එකේ මේ කියන්නේ රයිස් එක විතරක් ඉඳන් කියන්නේ 250 ඉඳන් තියෙනවා අපිට ඇඩ් කරන්න පුළුවන් එග් එක චිකන් එක එක ඒවා ඇඩ් කරන්න පුළුවන් දැන් සාමාන්‍ය රුපියල් 250ට බත් එකක් එන්නේ නැහනේ ඒකට අපිට එග් එක අනම්මනම් මේ එකතු කරන්න පුළුවන් තව ග්‍රේවි හැම හැම එකතු කරලා අර හදාගන්න බජට් එක අනුව හදාගන්න පුළුවන් හරි දැන් අපි කන ගමන් ඉන්නේ මේ මේ ඇත්තටම මේ මාරහයි හොඳට ස්පයිසස් එහෙම දාලා තියෙනවා ඇත්තටම නෑ ඕ ඒ කියන්නේ චිකන් මේ වෙනම කෑල්ලත් එක්ක බත් එකේ චිකන් මික්ස් කරලා තියෙනවා. චිකන් හොය හොය කන්න පුළුවන්. මේ ඕගලෙන් මන් නැතුනම ඒක පාටි දාන්න එපාලු. පාටි දැම්මත් කමන්නේ ෆොටෝ දාන්න එපා. මට බේන්න. ඇත්තම කිව්වොත් අපි කොච්චර සෙට් වෙනවා. ඔෆිස් ඉන්න ගන්න සෙට් වෙන්නේ නැහනේ. අපි ඉඳලා හිටලා ඩිනර් දෙකකට වගේ දෙක තුනකට සෙට් වුණා. ඊට පස්සේ මූවි නයිට්ස් දෙක තුනකට සෙට් වුණා. මේ වගේ සමහර ඒවාට සෙට් වුණා. මේ හැබැයි අර කොහෙර ගෙවල් වල එහෙම සෙට් වෙනවා කොන්නේ නෑ නෑ අයින් උනාට පස්සේවත් එහෙම පුළුවන් වෙයිද කියලා අපි බලමු ඒක අපේ නෙක්ස්ට් ඕ දැන් නෙක්ස්ට් ලෙවල් අපි බලමු කොහොම වෙයිද කියලා ඔයාමට වෙඩින් එක කියන්න අනිවාර්ය රශ්මි වෙඩින් එක කියන්න යාගේ රශ්මි එහෙනම් දැන් යාළ ගර්ල්ෆ්‍රෙන්ඩ් කියන නැත්නම් නංගිල ඔක්කොම මහේ මේ අයියට ඉන්නවද කියලා ඉන්නවා බදින්නම එක්කෙනෙක් ඉන්නවා දැන් මාර වැඩි දැන් මේ ලාච්චු දෙක අස් කරන්න ඕනේ මේ ලාච්චු දෙකේ තියෙනව අරන් යන්න හැරලමද පාවිච්චිට නොගත්ත කැලක් ඒකයි මෙන්න මේ විදිහට වෙලා තියෙන්නේ ඉතින් මේවා ටික අත්‍යවම ගෙදරගෙන යන්න තමයි තියෙන්නේ මම ඉස්සෙල්ලා කාලේ ක්‍රියච්චා මේත් මං මෙස්ටම් සිරිලෙක් නේ නේ මේ ළඟදී කන්න බැරි වුණේ මාව පේනවද ළඟදී කන්න බැරි වුණේ පිටි නෑ අසන්න කාලේ බීලා දින ඕ අන්න ඒකයි හරිද දැන් මේ ඔක්කොම කාලා බීලා මෙන්න මේකෙන් ග්‍රීන් ටී එකක් බොනවා මම හරි පේනවනේ ඒගොල්ලන්ට හොඳට මේකෙන් තමයි මම මගේ ෆිගර් එක මේන්ටේන් වෙන්නේ මේව බීලා ඊට පස්සේ මේ වගේ කෝප්පේ කෝප්පේ දාගන්න ඊට පස්සේ මේවන අනවශ්‍ය දේවල් මේ තියෙන මගේ බොඩි ක්‍රීම් එක මම යූස් එකට දාන්න පුළුවන් දේවල් ටික තියෙනවා අන්තිම ටික බොඩි ක්‍රීම් එක මේ වගේ ෆුට් ක්‍රීම් එක මේත් මගේ බොඩි ක්‍රීම් එක ඒකම අත්‍යවශ්‍ය දෙයක් කියලා දෙයක් අත්‍යවශ්‍ය නැහැ මේ තියෙන්නේ මේ ටොයිලට් පේපර් රෝල් එක මේ තියෙන කතර මේ මම ගෙදරින් ගෙන අප කතර කිහිප දෙකක් දෙනවා රුපියලේ මුද්‍රණයක් තියෙනවා මේක මේ අර තව මම කෙට්ටු වෙන්න පාවිච්චි කරන කසකස ඇට හිතන්නක මම කෙට්ටු වෙලා නැත්තේ මම පාවිච්චි කළ නැති හින්දා කඩෙන් දීපු විදියටම තියනවා ගෙදර ගම්මිරිස් තියෙනවා උන් මෙහෙම අපි ඉස්සර නම් අච්චාරුවේ මම ඉස්සර මතකද අපිට තියෙනවා ලුණු ගම්මිරිස් මිරිස් පුඩු ඒවා මේ ඔක්කොම මෙතන තියන් ඉන්නවා කට්ටිය පළතුරු ගෙනල්ලා මඩ දුක් ගොයේ උඹට බංකරේ
මට දුකයි ඉතින් ඒක මතක් වෙද්දී. ඔය ඉතින් උනා කරන්නේ දැන් උනා කරන්නේ ලබව ගම් හිටිනේ. ඒ යුගයේ අවසන් වීගෙන යන කාලේ. අන්න ඒක. ඒතක මම ගෙදරින් මේ නිෂ්ඨම් මනමන සිරිලක් කන්න ගෙදරින්ම හැන්දක් ගෙනලා තියාගත්තා. ඒතර මටම කියලා තියෙනවනේ හිමි. ඉතලා මේක ගෙදරින්ම ඔක්කොම ගෙනලා දෙනවා. නන්නෝ අනිත් එක නම් shopping ඒ වටික තිනින්ම දාන්න ඕනේ කොම්බක් කියලා. ආ මේ තව එක මොකක් කර තියෙනවා. ඒත් ඒක එකත් එක. ඔන්න හොඳයි මගේ ලාස්ට් චොයිස් කරේ. කීවෙන කැල ත්‍රිපුන් ගන්න මේ කොහමරි මගේ යන පිටින් දාලා උඹලා කේක් කනවනේ හා කවද කාපු කේක්ද කාලෙක ඉන්නේ ඔෆිස් එකේ කේක් එකක් මේ අනිත් එක තමයි මේ තාම අපි මේ ඇතුලේ තත්ත්වේ මට මේක හැදුවට පස්සේ සිටුේෂන් එක පෙන්වන්න විදිහක් නැහැ සහෝදර වරුනි අපේ ඔෆිස් එකේ ස්ටාෆ් එක අඩු වුණාට මේ වගේ කොච්චර කේක් ගෙනාවත් ඉවරයි අනිවාර්යෙන් අපි ඉතින් ඩෙවල් වලට එක්කන් වෙනවා අනිවාර්යෙන් එන්න ඕනේ එන්න කියන්නේ ඕකේ අනිවාර්යෙන් අපි හම්බෙමු අනිවාර්යෙන් හම්බෙමු වෙඩින් එක කියන්න අනිවාර්යෙන් අනිවාර්යෙන් ජය වේවා ජයවා වැඩ කටයුතු ටික කරගෙන හොඳට ඉන්න Thank you ඔෆිස් ඉවරයි මම ඔෆිස් සර්ලා ගෙදර ආවා මොන්න මෙයාත් ඔෆිස් සර්ලා ගෙදර අවිල්ලා ඉන්නවා ඒ කියන්නේ අදට විතරක් ඔෆිස් නෙමෙයි දැන් මේ ඔෆිස් එක දිගටම ඔෆිස් සර්ලා ගෙදර අවිල්ලා ඉන්නේ මොකද දවස කොහොමද ගත වුනේ හොඳයි ඈ දේ ඉඳන් එච්චර එක දැනුන්නේ නැහැ හ්ම් අන්තිම මොහොත තමයි දැන් දැන් දැනලා තියෙන්නේ අන්තිම මොහොතේදී එතනින් එද්දි ඉතින් මොකද අවුරුදු 8ක්ම එතන ඒ කියන්නේ එතන කට්ටියත් එක්ක ෆිල්ම්ස් බලන්න එළියට ගිහින් තියෙනවා පාටිස් ඩිනර් ඩේස් ඊට පස්සේ අනේ මන් දැන් ට්‍රිප්ස් ඔෆිස් ෆන්ක්ෂන්ස් එක එක ඒවා තියෙද්දි ඉවෙන්ට්ස් අනම්මනම් තියෙද්දි ඕර්ගනයිස් කරන බර්ත්ඩේ සර්ප්‍රයිසස් ඔය වගේ ගොඩක් ඒවානේ ඒ ඔක්කොම දඩබඩ ගාලා ඔලුවට ආවා ඉතින් ඒ අසෙන් අර අපි ඉස්සර ට්‍රිප් යද්දී ඔෆිස් එකේ මේ අපි අර ෆෝන් බල බල ඉන්ටර්නෙට් එහෙම වැඩ කරන්නේ නැතිව අපි අර සින්දු පොත් විදිහට print කරගත්තා. ඒ පොත් ඔක්කොමත් ඊයේ පෙරේදද කොහෙද හම්බ වුණා. ඒ ටිකත් එතන තිබ්බා. මට ඉතින් අඩගහන්න ගන්නේ නැහැ ආයි ට්‍රිප් යද්දී. ඔයා කියන්නේ ට්‍රිප් යද්දී කතා කරන්න කියලා. එහෙනම් වෙනම ට්‍රිප් එකක් ඕගනයිස් කරගන්න කට්ටියත් එක්ක. වෙනම මම එකක් ඕගනයිස් කරන්න. ඔව්. ඔයා එකක් ඕගනයිස් කරලා එයාලට එන්න කියන්න. ඒක දැනෙන්නේ තමයි එහෙනම් අපි මොකද කොච්චර දැන් අපි කට්ටිය එන්නට මරා ගන්නවා රණ්ඩු වෙනවා කෑ ගහ ගන්නවා සමහර වෙලාවට ඔය ආයි ඉතින් වැක් වෙනවා කොච්චර වුණත් ඊට පස්සේ එන හිනා යන දේවල් ඔය ඔක්කොම ඉතින් අවුරුදු 8ක් 31කටම දැන් ඒකම සෙට් එකේ දැන් ටික දෙනෙක් එහෙම අයින් වුණා අලුත් අය එකතු වුණා. හැබැයි මුල ඉඳන් මේ අවුරුදු 8ෙම ඉඳන් එක ටික සෙට් එකකුත් හිටියා. ඉතින් ඔය වගේ ඉතින් තිබ්බා ඉතින් මේක මොකද කියන්නේ නේද? මොකද අතේ තියන් ඉන්නේ? මේ මට කාඩ් එකක් දුන්නා මම හිතන දේ බලන්න බැරි වුණා තාම. අන්තිම මොහොත හැමෝනේ. පෙන්නම් බා. Congratulations. හැමෝම ලියලානේ. ඔව්. දේවල් ඒකයික සිහිවටනයක් ඉතින් ඔයාට. ওই විදිහට ඉතින් යශීගේ ජීවිතේ අවුරුදු 8ක පරිච්ඡේදයක් අදින් මේ විදිහට ඔන්න අවසන් වෙනවා. හෙට ඉඳන් ඉතින් අලුත් පරිච්ඡේදයක් පටන් ගනීවි. කොහොම තමයි ජීවිතේ? මේක යශීට විතරක් නෙමෙයි මේක මටත් ලොකු වෙනසක්. මොකද සරලවම උදාහරණයක් විදිහට කිව්වොත් එහෙම අවුරුදු 5කට වඩා වැඩි කාලයක් තිස්සේ කවුරු හරි කෙනෙක් වයිෆ් මොනවද කරන්න කියලා ඇහුවොත් මන් දීපු උත්තරයක් තිබ්බනේ. එතකොට ඒ උත්තරේ තමයි මම මෙච්චර කාලයක් හැමෝටම දුන්නේ. එතකොට හෙට ඉඳන් අලුත් උත්තරයකට මටත් ඔළුව රෙඩි කරගන්න වෙනවා. සහ මෙයාලගේ ඔෆිස් එකේ කට්ටියත් එක්ක මාත් හිතවත් ඒ වගේම මේ ඔෆිස් එකේ ෆන්ක්ෂන් වලට මාත් සෙට් වෙලා තියෙනවා, ට්‍රිප් වලට මාත් සෙට් වෙලා තියෙනවා. ඒක හින්දා يعني මේ වෙනස යශිට විතරක් නෙවෙයි මටත් දැනෙන වෙනසක්. නමුත් ඉතින් ඔහොම තමයි ජීවිතේ. ජීවිතේ කියන්නේ ඉස්සරහට යනවා. ජීවිතේ කියන්නේ වෙනස් වෙනවා, දේවල් වලට හුරු වෙන්න වෙනවා අපිට. ඔහොම තමයි. හෙට අලුත් දවසක්. ඒ අලුත් දවසෙදී අපිට අලුත් ඉදිරියට පටන් ගන්න තියෙන්නේ. එහෙනම් ඔයාලටත් ගොඩක් ස්තුතියි. මම හැමදාම කියනවා වගේ අපේ ජීවිතේ
දේවල් බෙදා හදා ගන්න අපිත් එක්ක එකතු වෙනවට මොකද එක විදිහකින් අපි හැමෝම කැමති අපේ ජීවිත දේවල් යාළුවොත් එක්ක බෙදා ගන්න. ඔයාලා තමයි අපිට අපේ ජීවිතේ බෙදා ගන්න ඉන්න අපේ යාළුවෝ. ඉතින් අපේ ජීවිතේ දුක සතුට හැම දෙයක්ම අපි ඔයාලත් එක්ක මේ විදිහට බෙදා ගන්නවා. අපිටත් ලොකු හයියක් ඔයාලා අපිත් එක්ක මේ විදිහට අපේ දේවල් බෙදා හදා ගන්න අපේ ළඟින් ඉන්න එක. එහෙනම් ඉතින් අදට ගිහිල්ලා එන්නම් මේ බ්ලොග් එකෙන්. ඊළඟ දවසේ තව අලුත් බ්ලොග් එකකින් හම්බෙමු. එහෙනම් ඉතින් අලුත් පරිච්ඡේදයක් එක්ක ඊළඟ බ්ලොග් එකෙන් ඉක්මනට හම්බෙමු. හැමෝම පරිස්සමෙන් ඉන්න අපි ආතල් එකේමු. බයි වේවා. අම්මට සිරි. ඔයා මටත් කෑවගෙන ආවද? ඔව්. අනේ මට මාව මතක් කළානේ. ඔව්. අනේ තැන්කියු අනේ. දැන් කන්න එහෙනම් මේක. කන්න. මොකද බිරියානිද මොනවද? බිරියානි. ඕ. තැන්කියු.